අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ කොහොමද හරිම ලේසියෙන් අපි කැමති ඕනම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් ටික කාලයක් ඇතුළත ඉගෙන ගන්න කියලා. ඉතින් මේ දවස්වල ගොඩක් කට්ටිය මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් පාවිච්චි කරලා වෙබ්සයිට්, software මේ දේවල් හදන්න ගොඩක් කැමැත්තෙන් ඉන්නවා. ඉතින් මේ software app එකක් හදද්දී අපිට අනිවාර්යෙන් ඒවට පාවිච්චි කරන softwares වලට මේ ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් දැනගෙන ඉන්න ඕනේ. ඉතින් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් විදිහට JavaScript, C#, Python, web development වලින් පැත්තෙන් ගත්තොත් HTML, CSS මේ වගේ ගොඩක් ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් තියෙනවා. ඉතින් මේ හැම එකක්ම හරිම ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ලංකාවේ විතර නෙමෙයි ලෝකේ ඉන්න ගොඩක් කට්ටිය පාවිච්චි කරන ගොඩක් හොඳ ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද මේ ඇප්ලිකේෂන් එක පාවිච්චි කරලා මේ අපි කැමති ඕනම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක් හරිම ලේසියෙන් ඉගෙන ගන්න කියලා. හරි ඉතින් ඉස්සෙල්ලාම ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක අරගෙන ඔයා ගාව තියෙන Android phone එක ගන්නවට මේක Play Store එකෙන් ගන්න පුළුවන්. ඔයා ගාව තියෙන iPhone එක නම් මේක App Store එකෙන් ගන්නත් පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම මේක Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා මේ application එකේ නම වෙන්නේ Mimo. සමහරවිට ඔයාලා අහලත් ඇති මේ app එක ගැන. මේ විදිහට Mimo කියලා search කරන්න. search කරාම ඔයාලට මේ විදිහට Mimo app එක බලා ගන්න පුළුවන්. මේක මම දැනටමත් install කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට Mimo app එකට ගිහිල්ලා මේ විදිහට install කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට ටිකක් මේකේ පල්ලෙහාට ඇවිල්ලා බැලුවොත් මේක ගැන ගොඩක් විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ ගොඩක් හොඳ රේටින්ග්ස් මේකට ගොඩක් මේක පාවිච්චි කරන කට්ටිය මේකට ගොඩක් හොඳ රේටින්ග්ස් දීලා තියෙනවා. ඊට අමතරව මේකේ ඔයා ඩවුන්ලෝඩ්ස් බැලුවොත් මේකේ මිලියන 5කටත් වැඩි ඩවුන්ලෝඩ්ස් තියෙනවා. ඉතින් අපිට කියන්න පුළුවන් මේක ගොඩක් හොඳ ඇප්ලිකේෂන් එකක් කියලා. ඉතින් මේක ඕපන් කරලා ඉතින් ඕපන් කරාට පස්සේ ඔයාලට ඉස්සෙල්ලාම මේ විදිහට get started ගන්න පුළුවන්. මේකට ඉස්සෙල්ලාම sign in වෙන්න ඕනේ. ඉස්සෙල්ලාම මේ step ටික වල මේ විදිහට යන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන get started කියන බටන් එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ මේ විදිහට welcome screen එකක් බලා ගන්න පුළුවන්. මේක continue කරන්න. හරි. ඊට පස්සේ මෙයාලා අහනවා මේ විදිහට programming ඉගෙන ගන්න ඔයා මොන වගේ දෙයකටද කියලා. මේකේ තියෙනවා job එකක්ද එහෙම නැත්නම් විනෝදයකටද මේ වැඩේ කරන්නේ එහෙම නැත්නම් professional developer කෙනෙක් වෙන්නද මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඔයාලට මෙතෙන් ඔයා මේ programming ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන්නේ ඇයි කියලා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතන just fun දෙන්න. ඊට පස්සේ මේ app එකෙන් අහනවා ඔයා high school student කෙනෙක්ද university student කෙනෙක්ද නැත්නම් අදද කියලා. ඉතින් මම high school student දෙනවා. හරි. මෙතනදී ඔයාලට කොච්චර experience තියෙනවද කියලා අහනවා මේ programming ගැන. ඒ කියන්නේ ඔයා දැනටමත් programming ගැන යම් තාක් දුරට දන්නවද? සහ එහෙම නැත්නම් ඔයා පළවෙනි වතාවටද මේ programming ඉගෙන ගන්න කියලා මෙයාලා අහනවා. ඉතින් අපි beginner කෙනෙක් විදියට මේ විදිහට පළවෙනි වතාවට කොඩි ඉගෙන ගන්න කෙනෙක් විදිහට මේ විදිහට continue කරමු. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ Google account එකකින් එහෙම නැත්නම් Facebook account එකකින් මේකට sign in වෙන්න. මම මේ විදිහට මං ගාව තියෙන තව Google account එකකින් මේ විදිහට sign in වෙනවා. හරි. ක්ලික් කරාට පස්සේ ඔයාලට ඔයාගේ phone එකේ තියෙන Google accounts මෙතනින් බලා ගන්න පුළුවන්. මම මේ විදිහට මේ phone එකේ තියෙන Google account එකෙන් මේ විදිහට මේකට sign in වෙනවා. හරිද sign in වුණාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ application එකේ dashboard එක. ඉතින් මම කලිනුත් මේ Google account එකේ sign in වෙලා තියෙන්නේ. මෙතනදී මම තෝරගන්න තියෙන්නේ HTML කියන එක. මෙතනදී ඔයාලට HTML විතරක් නෙමෙයි මම කලින් කිව්වා වගේම JavaScript, C# මේ වගේ ගොඩක් Python මේ වගේ programming languages මේකේ තියෙනවා. මම දැන් මේ තෝරගන්න තියෙන web එහෙම නැත්නම් HTML කියන එක. ඊට පස්සේ ඔයා මේ මෙතනින් තෝරගත්තට පස්සේ ඔයාලට මෙතනින් තෝරගන්න පුළුවන් ඔයා පාවිච්චි කරන programming language එක. ඉතින් web development වලට පාවිච්චි කරන්න පුළුවන් JavaScript මේ දේවලුත් මෙතන තියෙනවා. මම මෙතනින් Python කියන එක select කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට Python programming language එකට අදාළ මේ විදිහට dashboard එක open වෙනවා. ඉතින් මේ dashboard එක open වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියටම අපිට තියෙන්නේ variable එකක් create කරන විදිහ ඉගෙන ගන්න. ඉතින් මේ විදිහට පල්ලෙහාට ගිහින් බලුවොත් මේ විදිහට Python වල ඔයාලට ඉගෙන ගන්න මේ විදිහට ගොඩාක් දේවල් තියෙනවා. මේකේ loops, variables මේ වගේ ගොඩක් දේවල් Python ඇතුළතදී ඔයාලට ඉගෙන ගන්න තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පල්ලෙහාටම ගිහලා බලුවොත් අන්තිමට ඔයාලට certificate එකක් වුණත් මේකෙන් ගන්න පුළුවන්. හරි මම මේ විදිහට ආයෙත් මේ Python වල basics වල මේ විදිහට මුලටම එනවා. ඉතින් මෙතනදී Python වලදී අපිට ඉස්සෙල්ලාම ඉගෙන ගන්න තියෙන්නේ variable එකක් හදන විදිය. ඉතින් මම ඔයාලට පළවෙනිට මේ variable එකක් හදන option එකකින් ගිහින් පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉතින් Python විතර නෙමෙයි JavaScript, C# මේ විතර ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්.
මම Python තෝරගෙන තියෙන්නේ. ඉතින් අපි යමු creating variable වලට. හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ arrow key එක press කරලා ඉස්සරහට යන්න. හරි මෙතනදී මෙයාලා පොඩි instruction එකක් දෙනවා මෙයා වැඩ කරන්නේ කොහොමද මේ programming language එකක් කියන්නේ මොකක්ද ඒ කියන දේ ගැන මෙයාලා පොඩි විස්තරයක් ඔයාලට දෙනවා. මේ variable එකක් කියන්නේ මොකක්ද variable එකකින් වෙන්නේ මොකක්ද ඒ දේවලුත් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ step ටික skip කරනවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලට මේ විදිහට මෙයාලා පොඩි activity එකක් දෙනවා. ඔයාලා මේක complete කරන්න ඕනේ. ඉතින් මේ විදිහට මෙයාලා මේ දෙන හැම activity එකක්ම ඔයා complete කරන් ගියාට පස්සේ ඔයාට ඔයාගේ පළවෙනි lesson එක complete කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ඒක complete කරනවා. හරි ඉතින් මේ විදිහට ඔයාලා මේක දෙන හැම activity එකක්ම complete කරලා පස්සේ ඔයා කොච්චර දුරට මේ activity එක සාර්ථකව කරලා තියෙනවද කියලා පෙන්නනවා. මගේ නම් මෙතන පෙන්නන්නේ 80%යි. ඉතින් මේක ඔයාලට ආයෙ try කරන්න උනත් පුළුවන්. ඔයාගේ score එක අඩු නම් ඒක වැඩි කරගන්න ඔයාලට ආයෙ try කරලා මේ දෙන හැම activity එකක්ම ඔයාලට හරියට complete කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන continue දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට මේකේ lead board කියලා option එකක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට ඔයාගේ score වැඩි කරගන්න කැමති box එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. මම මේ box එකක් තෝරනවා. හරි. මෙතනින් ඔයාලට coins හම්බ වෙනවා. හරියට game එකක් වගේ. ඉතින් game එකක් වගේ ඔයාලට හරිම fun එකකින් මේක play කරන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පෙන්නනවා ඔයාගේ total coins ගාන. මේකත් හරියටම game එකක් වගේම තමයි. මෙතනදී තියෙන විශේෂත්වය තමයි කිසිම කම්මැලිකමක් නැතුව game එකක් play කරනවා වගේම අපිට මේ programming language එක ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ app එකේ තවත් එක විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි ඔයා දැන් මේ විදිහට ඔයා මේ lessons හැම එකම complete කරගෙන යද්දි දැන් මම මෙතනදී කරේ Python. දැන් මේ Python මම අර මේ ලෝකේ ඉන්න තවත් ගොඩක් කට්ටිය මේ application එක පාවිච්චි කරලා මේ Python ඉගෙන ගන්නවා. ඉතින් ඔයාලට ඒ කට්ටිය කොච්චර ලකුණු අරන් තියනවද කියලා මේ application එකේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන මේ පල්ලෙහින්ම තියෙන මේ path වලට එහා පැත්තේ තියෙන මේ icon එක click කරන්න. click කරලා පස්සේ මේකේ පළවෙනියටම ඉන්නේ කවුද? එයාලා කොච්චර points ප්‍රමාණයක් අරන් තියනවද? අපි කොච්චර points ප්‍රමාණයක් අරන් ඉන්නවද? අපි ඉන්නේ කීවෙනි ස්ථානේද? මේ හැම දෙයක්ම මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් දැනට නම් මම ඉන්නේ ගොඩක්ම පහළම ස්ථානයක. මොකද මම complete කරේ එක activity එකක් විතරයි. ඔයාලට කැමති තරමක් මේ දේවල් activity complete කරලා ඔයාලට මේ rank වලින් උඩටම එන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරේ මේ application එක ගැන. ඉතින් මම හිතනවා මේක ගොඩක් useful වෙන්න ඇති කියලා. මොකද මේ application එකෙන් හරිම ලේසියෙන් ඕන programming language එකක් ඉගෙන ගන්න පුළුවන්. මම කිව්වා වගේම Python විතරක් නෙමෙයි තව ගොඩක් programming languages අපිට මේක පාවිච්චි කරලා ඉගෙන ගන්න පුළුවන්. හරි එහෙනම් අද මේ වීඩියෝ එකෙන් කතා කරේ programming ගැන. අපි තවත් programming ගැන tutorial එකකින් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.